ගෙරි අප්පට පුපුරල කොට කෑල්ල මෙතන ඉඳලා තියෙන්නේ. ඔයා කොහෙද ගියේ හලෝ? මං ගොඩක් බය වුණා. මොකක් කිව්වා? ඇයි මොකද? ඔය අහන නරකයි යන්නේ. මං තරහයි. මොකෑ? මට ඔයා ආදරේ නෑනේ සුට්ටක්වත්. මේ ගෑණි මේ සුරුට්ටුවක් ගැනද මං කියවන්නේ? අනේ සත්තලා අපි දැන් කොහෙද යන්නේ? අපි පෙර පාසල් යන්ද? ඊ මොකටද එහෙ යන්නේ? සොස්මල් හිටවන්නද? මොකක්ද ඒ මල් ජාතිය? මේ ලංකාවද හැදෙන්නේ නැත්නම් ඕස්ට්‍රේලියාව ජාතියක්ද? සෝස මල් දන්නේ නැද්ද අනේ ඔයා? අර ලස්සනට පිපෙන්නේ පුකුළු පුකුළු. මේ සුකුමාලි තෝ කියන මෙලොව සසර මට තේරෙන්නේ නෑ යකෝ. අනේ පැංචෝ. මොන හුයන හුන්නස් ගිර උඹ සුම්මානයක්ද මේ? මම යනවා යන්න. අනේ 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 ඉන්න..